යෝ අදත් ඔයාලා එක්කගෙන ආවා ඩේ බ්ලොග් එකට. අද නම් සුපිරිම සුපිරියක් තියෙන්නේ. ඕකේ අද අපි යනවා ට්‍රිප් එකක්. ට්‍රිප් එකක් යනවා. අද අපි ඔයාලට කියන්න ඉස්සරහට ගියම පස්සේ අපි කොහෙද යන්නේ කියලා. අද සෙට් වෙන්න සුපිරිම සුපිරි වීඩියෝ එකට සුපිරිම ආතල් එකක් දාන්න. හයි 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 රෂන් අයියේ රෂන් අයියේ රෂන් අයියේ රෂන් අයියේ bro. Hi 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 අත තියන් අත hi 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 කොහෙද යන්නේ? ගමනක් යනවා. ආ අද ගමනක් යනවා. ඔව් ඔව් හයි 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 කොල්ලා හයි හයි හයි. මේ ඉතින් මචං අපි යන බස් එක. 1 hour later. Down, down. One eternity later. අයියෝ මට ඔයාලව අමතක වුණා අප්පා. අපි දැන් කන්න ආවා. හරිද? අපි දැන් කාලා ඉවරයි. මම නම් කාලා ඉවරයි. මට ඇත්තටම වීඩියෝ එක ගැන අමතක වුණා. මේ අපි සෙට් එක කනවා. බොඩ්රි බොඩ්රි ඔయ్యේ. පප්සි ඉන්න පප්සි පප්සි. මේ ඉන්න අපේ රස කෑම හදන ආන්ටි. ඔව් මේ රස කවුද? ඔව් අපේ හැමෝගෙම අම්මා. අපේ හැමෝගෙම කවුද මේ? අපේ අම්මා. ඔව්. ඒ වතුර නෑ නේ මේක. ඕන කෑල්ල ගන්න. අඩෝ පේන්නේ නෑ බං දැන්. අඩෝ යයි. මට වීඩියෝ එක මතයි. 2 hours later. ඒක දාගෙන ඉවරයි සීත ගඟුලෙන් දැන් යන්න තියෙන්නේ ටුවර් එක සිරිපාදේ. ඕකේ. අපේ ඉන්න තව සෙට් එකක් ඔයාලට පෙන්නන්න ඉන්නේ. මේ ඉන්න සම්මා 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 සම්මා. අපි යනවා සිරිපාදේ. ඔය කට්ටියත් එන්නේ සිරිපාදේ. අපි යනවා සිරිපාදේ. කොකෝ. එළගිරි. එළගිරි. කොකෝ නැද්ද තව ඩයල් එකක් නැද්ද? හායි. හායි. කොහෙද යන්නේ අපි? යනවා සිරිපාදේ. නෑ සිරිපාදේ කෙල්ලෙක් ඉන්නවද? නෑ සිරිපාදේ කියලා කෙල්ලෙක් දාගන්නවද? දාගන්නවා. අනිවාර්යෙන්. අනිවාර්යෙන් බං. අනිවාර්යෙන්. අවුල් බං. ඩෝන් දැක්කොත් ආත්. ඩෝන් දැක්කොත් ආත්. ඩෝන් දැක්කොත් ආත්. ඩෝන් දැක්කොත් ආත්. 12 seconds later. Siripada එනවා නම් මෙතන මේ පාලම තියෙන්නේ පාලම පැනපු ගමන් තියෙනවා මෙන්න මෙතන කඩයක්. මේ කඩේ එල්ල කිරි කොල්ලෙක් ඉන්නේ සුපිරි. මේ ඔක්කොම රහයි පට්ට ඔක්කොම කෑවා. අපි මේ ඉන්නේ එල්ල කිරි කොල්ලෙක්. කස්ටමර් සර්විස් එක සුපිරි මේ කොල්ලගේ. එල්ල කිරි ඔයගොල්ලෝ සිරිපාද එනවා නම් අනිවාර්යෙන් මෙන්න මේ කොල්ලෙක් කඩේට එන්න. ඔව් ඔව් මේ මේ මෙන්න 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 මෙතන මේ ඇතුළට එනකොටම තියෙන්නේ. මේ සිතට ගන්න පොඩ්ඩක්. අපේ ගමන දැන් තමයි පටන් ගන්නෙ. දැන් වෙලාව ඇති 10ට විතර. අපි අද 10ට විතර අපි උඩ නගින්නේ. බලමු අපි උඩට යද්දි කොච්චර වෙලාද කියලා. 12 seconds later. Nice එක රහයි. අනේ. උඩ උදේ ඉඳන්. Let's go. ආ මං කවුරුද උන් තව දෙයක් දෙන කවුද? ආ දිහාඳු ඕක. මෙයාවත් පෙන්නන්න පොඩ්ඩක්. අපේ මිසිස් අපේ මිසිස් අපේ මිසිස්. කාලද පෙන්නන්නේ. අපි වීඩියෝ කරනවනේ. සුපිරි භාණ්ඩයක් හම්බුණා. ඕකේ ඔන්න බලන්න. ඔව් නළුවෙක් වගේ මං. ඕකේ. පාර පොඩ්ඩක් පේන්නේ නෑ, ඒක පොඩි අලු කරලා තියෙන්නේ. ඔව්. කෙලින්ම නළුවෙක් වගේ නේ. කොහොමද පාරනේ? එල්ලේ නගිමු ඩෝම් පුටා. දැන් පොඩ්ඩක් හදි. දැන් නම් හොඳටම හදි. ඔව්. ඔයාගේ තත්ත්වය කොහොමද මේ වෙලාවේ? ඔයාගේ තත්ත්වය කොහොමද මේ වෙලාවේ? තත්ත්වය තාම සුන්දරයි. තාම සුන්දරයි. යාළුවනේ ඔන්න බලන්න ඔන්න බලන්න ඔන්න අනේ මේ බලන්න යාළුවනේ. මේ වරෙන් බං. මෙතන කට්ටිය තියෙනවා. කොල්ලෝ හැක් වෙලා ඉන්නේ. කොල්ලෝ හැක් වෙලා ඉන්නේ නෑ. පිස්සුද? පිස්සුද? හැක් කියන්නේ මොකද්ද? I don't know. උගානන් හදන්නේ ඉතින්. අම්බෝ හොඳටම සීතලයි. හොඳටම සීතලයි. හූ. මොකද? ඔයාලට කියන්න හරිද? මේ පයිප්පෙන් එන වතුර තියෙනවනේ. අම්බෝ! කූල් වතුර පරාදයි. අපි ෆ්‍රිජ් එකට දාලා ගන්න කූල් වතුර මෙහෙන් ගන්න පුළුවන් ෆ්‍රී. ඕකේ. ඉතින් ඔයාලා මාව සස් කිව්වේ ඒ නැන්දට. ඉතින් ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඕකේ. ලයික් එක දාන්න. අර මං කිව්වා මල්ලි මොකද්ද? 12 seconds later. යව් අපි දැන් මේ ඉදිකටු පහන ළඟට ඇවිල්ලා ඉන්නේ. ඉදිකටු පහන පේන්න මෙන්න පේන මෙන්න පේන. ඔයාලට පෙන්නන්නද? අද අපි සිරිපාදේ නගින්නේ හැටන් පැත්තෙන්. අයියෝ මෙතන පොඩ සවුත් වෙලා වගේ අස් කරන්න ඕනේ. මෙන්න ඉදිකටු පහන. යව් ඉදිකටු පහන ළඟට ඇවිල්ලා ඉන්නේ. අම්බෝ හොඳටම සීතලයි. ජැකට් එක දාගන්න ඕනේ අමාරුයි දැන් නම් හොඳටම අමාරුයි. අම්බෝ මං ජැකට් එක මෙන්න මෙතන කරගහන් ඉන්නේ ඉතින්. ඔක අරගෙන දාගන්න ඕනේ. අම්බෝ පට්ටම සීතලයි. මෙන්න මේ විදිහට මෙන්න මේ බෑග් එක අයින් කරගෙන. උෆ්. උෆ්. අම්බෝ හොඳටම සීතලයි. ඔයාලට පේනවනේ කටින් යන දුම කියන්න පුළුවන්. යෝ දැන් හරි. දැන් මට සීතල නෑ. යේ. සීතල වැඩි. දැන් තව ලේන් ටිකක් බොන්න. ලේන් නෙමෙයි රොටි කෑවා ඔයාලට පේන්න බෑ. ආ නයිස්. මේ සීතලට නයිස්. මං ඔයාලට කියන්න ආවේ මගේ විශාල YouTube channel එක ඔයාලා subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න, ඕකේ? Later. අපි උඩ මඩුව ළඟටම ඇවිල්ලා ඉන්නේ. ඔව්. යයි යයි යයි. ඔය පොඩ්ඩක් චං. 2 hours later. කියන්න මේ සුපිරි මේ බලන්නකෝ ඔයාලම බලන්නකෝ මේ. කොහොමද? පැය භාගයක් විතර ඇති මෙතන මං හිතන්නේ. ඔව් එකම තැන. Nice. මල්ලි පස්සේ සෙල්ෆි ගහපන් බල්ලන්ට බෑපා දැන්. ඔව් අනේ අඬලා කොහොමද? හෙට උදේ වෙද්දි වෛරල්. මෝ මෝ. සිරිපාදේ දැන් නැග්ග දැන් තමයි බහින්නේ. ඕකේ. ඔයාලට මම ඔයගොල්ලන්ට මම බහිනකොට view එක පෙන්නන්නද? ඔන්න බලන්න. කෙනෙක් මේ යන්නේ ගමන් බිමන් කරන කෙනෙක් වෙළෙඳාම් කටයුතු ගොවි තැන්පත් ආදී දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සිතුම් පැතුම් කරුණු කාරණා බලාපොරොත්තු අරමුණු යම් ව්‍යාපෘති සිදු කර මෙහෙම යන්න තියෙන්නේ. තෙරුවන් සරණ පිහිට වේවා කියලා ප්‍රාර්ථනා කරගන්න. අභිවාදන සීලිස්ස නිච්ඡං ඔව් වැඩි ඉර නගිනකන් හිටියා. මේ සෙට් එකම ඉර නගිනකන් හිටියා. දැන් ඔක්කොටම අවුවේ. වාව් ලස්සන. අර මගේ අනිත් යාළුවෝ ගිහිල්ලා තියෙනවා. ගියා මේ යෝ අද බ්ලොග් එක මෙතනින් ඉවරයි. අපි ආයෙ අලුත් බ්ලොග් එකකින් සෙට් වෙමු. අනිවාර්යෙන් ලයික් කරලා ෂෙයා කරලා මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි ගියා. බයි බයි..